සියලු දෙනාටම තෙරුවන් සරණයි. අද දවසේදීත් අපි බලාපොරොත්තු වෙන්නේ සුත්ත නිපාතයට අයිති පාරායන වගේ පරිවර්තන කිරීමේ කටයුතු ආරම්භ කිරීම සඳහායි. ඉතින් ඒ නිසා අද දවසේදීත් අපි පාරායන වගේට අයිති ඒ කොටස් පරිවර්තනය කිරීමේ කටයුතු ආරම්භ කිරීමටයි අපි බලාපොරොත්තු වෙන්නේ. විශේෂයෙන්ම මේ වෙලාවේදී කරුණාවෙන් මතක් කරන්න අවශ්‍යයි. අපිට මේ බඳු පුංචි හෝ උත්සාහයක් අපේ මට්ටමින් සිදු කරන්නට පුළුවන්කම ලැබුණේ අපගේ ආචාර්යෝත්තම නම කියන්න අවසරයි පූජනීය දස්සේ නායක මාහිමිපාණන් වහන්සේගේ උත්තම ගුණය නිසා තමයි මේ බඳු හෝ යම් කටයුත්තක් කරන්න ඕනේ කියන උත්සුක බව අවශ්‍යතාවය කියන දේ ඉස්මතු වෙලා මතුවෙනවා. ඒ නිසා ස්වාමීන් වහන්සේගේ උතුම් ගුණය අපි හැම මොහොතකදීම හැම අවස්ථාවකදීම සිහි කැඳවිය යුතුමයි. ඒ නිසා ස්වාමීන් වහන්සේට නිදුක් නිරෝගී සුවය, චිර ජීවනයේ ආයුරාෝග්‍ය සුවය මේ වෙලාවේ විසිතින් ප්‍රාර්ථනා කරන්න ඕනේ. මේ වගේම අපේ ජීවිතය පැවිදි ජීවිතයේ වුවද මේ කටයුතු සඳහා අනුගත වෙන්න මේ සඳහා යොමු වෙන්න දහම කියන්නේ මේයයි කියා වටහා දෙන්නට උත්සාහ දරන කියන්නේ විශාල පරිශ්‍රමයක් පරිත්‍යාගයක් කරන අපේ ස්වාමීන් වහන්සේගේ උතුම් ගුණය සිහිපත් නොකර බෑ. ඒ නිසා ස්වාමීන් වහන්සේට අපි නිදුක් නිරෝගී සුවය চিරාත් කාලයක් මේ දෝසසුන් වැඩ කටයුතු කරගෙන යන්නට අවශ්‍ය වන නිදුක් නිරෝගී සුවය, චිර ජීවනය, ආයුරාෝග්‍ය සුවය නිරතුරුව සැලසේවා කියන අදහස මූලික වශයෙන්ම හිතේ තියාගෙන මේ කටයුතු ආරම්භ කරමු. ඒ නිසා බොහෝ දෙනෙක් මේ කටයුත්තත් එක්ක අද දවසේදී සම්බන්ධ වෙනවා. ඒ නිසා අපි මේ පරිවර්තනය කිරීමේ කටයුතු ආරම්භ කරමු. ඒ නිසා මේ වෙලාවේ අපි මේ පරිවර්තනය කිරීමේ කටයුතු වලදී යස්සේසෝ දුර්ලභෝ ලෝකේ කියන ගාථාවේ ඉඳලා තමයි පරිවර්තනය කිරීම කරන්න තියෙන්නේ. දස් දෙක මේ ගාථාව. ඒ නිසා එතන ඉඳලා අපි මේ කටයුතු ඉදිරියට කරගෙන යමු. ඒක තියෙනවා ගාථාවේ බලමු අපි කියව ගන්න උත්සාහ දරමු. යස්සේසෝ මාවෙන්ද ස්වාමීන් වහන්සේ ඒක කිව්වා අපි 1003 ඉඳලා අද කරන්න තියෙන්නේ අවසරයි. හොඳයි. බොහොම පින් මතක් කරාට. හරි. කත්තං චරහි ඥානේමු දිස්වා බුද්ධෝති බ්‍රාහ්මන අජානතං නෝ පබ්‍රෝහි යතා ඥානේමු තං මයං. ඒ ගාථාවෙන් ඉඳලා තමයි තියෙන්නේ. බලමු ආපහු එක සැරයක් කියවා ගන්න බලමු. කතං චරෙහි ඥානේමු. ඒ වාක්‍යය තියෙන්නේ කොහොමද? කතං චරෙහි ඥානේමු දිස්වා බුද්ධෝති බ්‍රාහ්මන අජානතං නෝ ඊළඟට මේ පබ්‍රෝහි අනේ වචනේ පොඩ්ඩක් බලන්න. පබ්‍රෝහි කියලා කියන්නේ දැන් අර බ්‍රෝහි මංගල මුත්තමං කියන අර මහා මංගල සූත්‍රයේදීත් අර බ්‍රෝහි කියන වචනේ බ්‍රෝමි කියන වචනේ හොර ඇති ඒකත් කියවෙන්නේ පබ්‍රෝහි. පබ්‍රෝහි කියලා තමයි ඒකේ කියවෙන්නේ. යතා ඥානේමු තං මයං. මම හිතනවා වචනෙන් අපිට කියවන්න පුළුවන් මේ කියලා. ඉතින් අපි මෙතන ඉඳලා අපි පොඩ්ඩක් බලමු මේ ගාථාව සජ්ජායනා කරන්න. අපි මතක් කරගනිමු සජ්ජායනා කරමු. කතං චරරි ඥානේමු දිස්වා බුද්ධෝති බ්‍රාහ්මන අජානතං නෝ පබ්‍රෝහි යතා ඥානේමු තං මයං. අපහු කතං චරහි ඥානේමු දිස්වා බුද්ධෝති බ්‍රාහ්මන අජානතං නෝ පබ්‍රෝහි යතා ඥානේමු තං මයං. අපි ඒකේ
අදහස ලියා ගනිමු. ඒ කියන්නේ තේරුම ලියා ගත්තොතින් බ්‍රාහ්මණයෙනි බ්‍රාහ්මණයෙනි එහෙමනම් බ්‍රාහ්මණයෙනි එහෙමනම් උන්වහන්සේ දැක බ්‍රාහ්මණයෙනි උන්වහන්සේ දැක අර උපුටා ගැනීමකම වගේ යට උඩුකමා දෙකක් දාලා මේ බුදුන් වහන්සේ උඩුකමා වහනවා. මේ බුදුන් වහන්සේ උඩුකමා වහලා යැයි කෙසේ නම් දැනගනිමුද? මේ බුදුන් වහන්සේ යැයි කෙසේ නම් දැනගනිමුද? බ්‍රාහ්මණයෙනි එහෙමනම් උන්වහන්සේ දැක මේ බුදුන් වහන්සේ යැයි කෙසේ නම් දැනගනිමුද? නොදන්නා වූ අපහට කියා දෙන්න. නොදන්නා වූ අපහට කියා දෙන්න. එය අපි එසේයින් දැනගනිමු. එය අපි එසේයින් දැනගනිමු. දැන් බුදුරජාණන් වහන්සේ අඳුරගන්නේ කොහොමද කියලානේ තියෙන්නේ. දැන් අපි කතාව දන්නවනේ. බාවරී කියලා හිටියා බ්‍රාහ්මණයෙක්. මේ ගොඩාක් ශිෂ්‍යයෝ ඉගෙන ගත්තා. එකවරක් අර ගංගාව ආසන්න විශාල යාගයක් කරලා ඉවර වෙලා තමන්ගේ ආශ්‍රමයට එනකොට තවත් බමුණෙක් ඇවිල්ලා හිටියා. ඒ බමුණ යම් කිසි ධනයක් ඉල්ලුවා. මම ඒ සියල්ල වියදම් කරලා තමයි මේ යාගය කළේ කියලා කිව්වා. එහෙනම් මට නොදෙනව නම් හිස පැණි මීට දවස් 7කට පස්සේ 7 කඩකට හිස පැණි ඒවා කියලා කිව්වනේ. එහෙම කිව්වට පස්සේ ගොඩාක් මේ හෙල්ලිලා ගියා මෙයාගේ හිත. තා දවස් 7කින් මගේ හිස 7කට පැටලලා මැරෙනවනේ. ඉතින් ඒ වෙලාවේ හිස පැණි යාම පිළිබඳව විශ්ෝප වෙලා කන්න බොන්නෙත් නැතුව ඔහොම ඉන්න වෙලාවේ එක්තරා දේවතාවක් ඇවිල්ලා ඒ බමුණට ශාප කරන බමුණ හිස දන්නෙත් නෑ හිස පැණි යාම දන්නෙත් නෑ කියලා. එනිසා යා මේ ගිජු වෙච්ච තාපසේ මේ බ්‍රාහ්මණයෙක් කියලා කිව්වට පස්සේ දැන් බාවරීට ප්‍රශ්නයක් ආවා. මොකක්ද ආපු ප්‍රශ්නේ? මේ ලෝකේ කවුරු හරි ඉන්නවද? කවුද? හිස පැළී යාමත් නැත්නම් මුදුන පැළී යාමත් පිළිබඳ පැහැදිලි කරපු උත්තමයෙක් ඉන්නවද? ඉතින් ඒ ප්‍රශ්නේ ආවට පස්සේ අර දේවතාව තමයි කියන්නේ බුදුරජාණන් වහන්සේ මේ විදියට වැඩ ඉන්නවා. නිසා බුදුරජාණන් වහන්සේ මේ තැන්වල තමයි වැඩ ඉන්නේ කියලා කිව්වට පස්සේ තමන්ගේ ශිෂ්‍ය පිරිසට බාවරී බ්‍රාහ්මණයන් කතා කරලා කියනවා බුදුරජාණන් වහන්සේ ගිහිල්ලා දැක බලා ගන්න කියලා කිව්වට පස්සේ ඒ තොරතුරු දැනගන්නට අවශ්‍යතාවය මතක් කරන්න කියලා කිව්වට පස්සේ ශිෂ්‍ය පිරිස තමයි අහන්නේ. දැන් මේ එතනත් එක්ක තමයි අද මේ ගාථාව සම්බන්ධ වෙන්නේ. කොහොමද සම්බුදුරජාණන් වහන්සේ දැනගන්නේ කියන එක නේද? බ්‍රාහ්මණයෙනි එහෙමනම් උන්වහන්සේ දැක. දැන් බ්‍රාහ්මණ දරුවන්ට ශිෂ්‍යයන්ට කියනවා බ්‍රාහ්මණයෙනි එහෙනම් දැනගන්න උන්වහන්සේ දැක මේ සම්බුද්ධයයි කෙසේනම් දැනගනිමුද? ශිෂ්‍ය පිරිස අහන්නේ කාගෙන්ද? මේ තමන්ගේ ගුරුවරයාගෙන්. නොදන්නා වූ අපට කියා දෙන්න. එය අපි එසේයින් දැනගනිමු. අපි කියන විදිහට දැනගන්නම් කියලා කියනවා. ඉතින් මේ බාවරී කවදාවත් බුදුරජාණන් වහන්සේ ගැන දන්නේ නැහනේ. අර දේවතාව ගැන දැනගත්තේ නේද? ඉතින් ඒ නොදන්නා වූ මේ බාවරී කියන ගුරුවරයාගෙන් තමයි මේ ශිෂ්‍ය පිරිස අනේ අපිට ඒ බුදුරජාණන් වහන්සේ කොහොමද දැන කියාගන්නේ අඳුරගන්නේ කොහොමද කියලා තමයි ප්‍රශ්න නැගුවේ. එතකොට අපි ඒකේ අපිට හුරුයි අංක දාගෙනනේ මේක ගලප ගන්නත් නේද? එතකොට කතංචරෙහි ඥානේමු දිස්වා බුද්ධෝති බ්‍රාහ්මණ. අනිස්සලාම ආමන්ත්‍රණ බමුණේ බ්‍රාහ්මණේනි කියලා කිව්වා. එතකොට ඒ බ්‍රාහ්මණේනි කියන එකට තමයි අපි
ඔය බ්‍රාහ්මණ කියන වචනයක් තියෙන. ඉතින් ඔබ ඒකට අංක දා ගන්න ඕනේ. ඒකට ලේසි. ඒකට පාලි වචන හුරු වෙනවනේ ටිකක් අපිට නේද? පින්වත් ඔබට විතරක් නෙවෙයි ඇත්තටම මේක මට ලොකු උපකාරයක් වෙනවා. එතකොට බ්‍රාහ්මණය කියලා කිව්වට පස්සේ බ්‍රාහ්මණ ආමන්ත්‍රණය කරනවා. බ්‍රාහ්මණයනි ඊට පස්සේ එහෙමනම් කියලා කියන්නේ චරහි කියන වචනේ. පාලි භාෂාවෙන් චරහි කියන්නේ එහෙමනම් බලන්න වචන තියෙන හැටි නේද? ආමන්ත්‍රණයක කොහෙවත් එහෙමනම් කියන වචනේ තවත් කොහෙවත් උන්වහන්සේ දැක උන්වහන්සේ කියනක මං අධ්‍යහාරයෙන් අතින් දෑවේ වාක්‍ය ගැලපෙන්න ඕන නිසා උන්වහන්සේ දැක දිස්වා කියන්නේ දැක්ක කියන අර්ථය. බ්‍රාහ්මණය එහෙමනම් උන්වහන්සේ දැක දිස්වා දැක මේ බුදුන් වහන්සේ බුද්ධෝ ඉති බුදුන් වහන්සේ යයි අන්න එකට ඒ වාක්‍යය කෙසේනම් දැනගනිමුද කතං කියලා කියන්නේ කෙසේනම් ජානේමු දැනගනිමුද අන්න බ්‍රාහ්මණය එහෙමනම් චරහි එහෙමනම් ඊළඟට උන්වහන්සේ දැක කියලා කියන්නේ දිස්වා මේ බුදුන් වහන්සේයි බුද්ධෝ ඉති කියන වචනේ තමයි බුද්ධෝති කියලා කියන්නේ බුදුන් වහන්සේයයි කෙසේනම් දැනගනිමුද කත්තං කියන්නේ කෙසේනම් ජානේමු දැනගනිමුද අර ශිෂ්‍ය පිරිස ගොඩක් ඉන්නවනේ ඒකයි ඊට පස්සේ අපි වාක්‍යයක් ගත්තම මොකද්ද නොදන්නා වූ අපහට කියා දෙන්න නොදන්නා වූ අපහට නොදන්නා වූ අපහට අජානතං නෝ කියලා කියන්නේ අජානතං නොදන්නා වූ අපහට අජානතං කියලා නොදන්නා වූ නෝ කියන්නේ අපහට කියා දෙන්න කියා දෙන්න කියන්නේ පබ්‍රෝහි නොදන්නා වූ අපහට පබ්‍රෝහි කියා දෙන්න කියලා කියනවා යතා ජානේමුතං මයං ඒ කියලා කියන්නේ යතා කියා දෙන්න එය අපි කෙසේදයි දැනගනිමු කියලා කියවනේ නොදන්නා වූ අපට කියා දෙන්නේ එය අපි එසේයින් දැනගනිමු එය කියලා කියන්නේ තං එය කියන්නේ තං අපි කියලා කියන්නේ මයං තං මයං අපි එසේයින් යතා ඒ විදියටම ජානීමු දැනගනිමු නොදන්නා වූ අපහට කියා දෙන්න කියලා නොදන්නා වූ අපහට අජානන්තං නෝ කියන්නේ අපහට පබ්‍රෝහි කියා දෙන්න යතා ජානේමු තං මයං තං කියලා කියන්නේ එය මයං අපි යතා ඒ ආකාරයට යතා යම්සේ කියන අදහස නැත්නම් ඒ ආකාරයට යම්සේ ඒ ආකාරයට ජානීමු දැනගනිමු කියලා තමයි කියවෙන්නේ. හොඳයි. අපි බලමු ආපහු එක සජ්ජායනා කරමු අපි කවුරුත් දෙනා. කතං චරෙහි ජානීමු දිස්වා බුද්ධෝති බ්‍රාහ්මන අජානතං පබ්‍රෝහි යතා ජානීමු තං මයං අපහු කතං චරෙහි ජානීමු දිස්වා බුද්ධෝති බ්‍රාහ්මන අජානතං පබ්‍රෝහි යතා ජානීමු තං මයං හොඳයි ඊළඟට තියෙන්නේ 1004 ගාථාව ආගතානි හි මන්තේසු
ආගතානිහි මන්තේසු මහා පුරිස ලක්ඛනා මහා පුරිස ලක්ඛනා ද්වක්ඛින්සානි ච ව්‍යාඛ්‍යාතා කොහොමද ඒක ශබ්දන ගන්නේ ව්‍යාඛ්‍යාතා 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 සමන්තා අනුපුබ්බසෝ සමන්තා අනුපුබ්බසෝ ආගතානිහි මන්තේසු මහා පුරිස ලක්ඛනා ද්වත්තිංසානි එක ද්වත්තිංසානි 32යි ද්වත්තිංසානිච ව්‍යාඛ්‍යාතා ව්‍යාඛ්‍යාතා සමන්තා අනුපුබ්බසෝ අපි කියවන්න උත්සාහයක් දරමු ආගතානි මන්තේසු මහා පුරිස ලක්ඛනා ද්වත්තිංසානිච ව්‍යාඛ්‍යාතා සමන්තානුපුබ්බසෝ අපහු ආගතානි මන්තේසු මහා පුරිස ලක්ඛනා ද්වත්තිංසානිච ව්‍යාඛ්‍යාතා සමන්තානුපුබ්බසෝ දැයි අපි ඒකේ තේරුම අදහස ලියා ගනිමු වේද මන්ත්‍ර අතර හැම අතින්ම ක්‍රමානුකූල පිළිවෙලකට වේද මන්ත්‍ර අතර හැම අතින්ම ක්‍රමානුකූල පිළිවෙලකට ප්‍රකාශ කරන ලද වේද මන්ත්‍ර අතර හැම අතකින්ම ක්‍රමානුකූල පිළිවෙලකට ප්‍රකාශ කරන ලද දෙතිසක් මහා පුරුෂ ලක්ෂණ පිළිබඳව දෙතිසක් 32ක් කියන එකනේ දෙතිසක් මහා පුරුෂ ලක්ෂණ පිළිබඳව සම්ප්‍රදායක් ආයේය වේද මන්ත්‍ර අතර හැම අතින්ම ක්‍රමානුකූල පිළිවෙලකට ප්‍රකාශ කරන ලද දෙතිසක් මහා පුරුෂ ලක්ෂණ පිළිබඳව සම්ප්‍රදායක් ආයේ. එතකොට එකකින් ගම්ම්‍ය වෙනවා එකෙන් පැහැදිලි වෙනවා මොකද්ද? අර ඒ බ්‍රාහ්මණවරු බාවරීලා භාවිත කළ ඒ වේද සංහිතාවන් තුළ වේද සාහිත්‍ය තුළ ඍග්යජුර් සාමණේර එකතු චතරවන් කියන මුලින්ම ත්‍රිවේදය පසුව චතුර්වේදය ඒවයි තිබෙන තියෙනවා මේ ප්‍රකාශ කරලා තියෙන මොනවාද 32ක් මහා පුරුෂ ලක්ෂණයන් පිළිබඳව සම්ප්‍රදායක් පිළිබඳව උගන්වලා තියෙනවා කියන එක තමයි කියන්නේ නේ. හරි. දැන් අපි ගනිමු වේද මන්ත්‍ර අතර කියන්නේ ආගතානි මන්තේසු අන්න මන්තේසු කියන්නේ මන්ත්‍ර අතර වේද මන්ත්‍ර අතර හැම අතින්ම එතකොට හැම අතින්ම කියලා කියන්නේ සමන්තා කියලා වචනයක් තියෙනවා නේද? බලන්න මන්තේසු තියෙන පළවෙනි පේළියේ හැම අතින්ම කියන එක තියෙන්නේ තුන්වෙනි පේළියේ නේ. හැම අතින්ම ක්‍රමානුකූල පිළිවෙලකට කියන වචනේ ගන්නේ අනුපුබ්බසෝ කියන වචනයෙන්. අනුපුබ්බසෝ අනුපුබ්බසෝ කියලා කියන්නේ දැන් අපිට වෙලා තියෙන අනුපුබ්බ සික්ඛා අනුපුබ්බ කිරියා අනුපුබ්බ පටිපදා ඕනේ අනුපුබ්බ කියන්නේ ක්‍රමානුකූල පිළිවෙලකට 1 2 3 4 අර ඒ විදිහට අනුපිළිවෙලක් අනුක්‍රමිකතාවයක් තියෙනවනේ. එතකොට එහෙනම් පිළිවෙලකටම ක්‍රමානුකූල පිළිවෙලකට පැහැදිලි කරලා තියෙනවනේ. ඊට පස්සේ ප්‍රකාශ කරන ලද ව්‍යාඛ්‍යාතා කියලා වචනය තියෙන්නේ. අනුපුබ්බසෝ ව්‍යාඛ්‍යාත දෙතිසක් මහා පුරුෂ ලක්ෂණ දෙතිසක් මහා පුරුෂ ලක්ෂණ තියෙන්නේ ද්වක්ඛින්සානි ච කියන වචනේ. ඊට පස්සේ දෙතිසක් මහා පුරුෂ ලක්ෂණ පිළිබඳව සම්ප්‍රදායක් ආයේ කියන එක තමයි ආගතානි කියලා කියන්නේ. වේද මන්ත්‍ර අතර මන්තේසු
හැමතින්ම සමන්තා ක්‍රමානුකූල පිළිවෙලකට අනුපුබ්බසෝ ක්‍රමානුකූල පිළිවෙලකට ප්‍රකාශ කරන ලද ප්‍රකාශ කරන ලද කියලා කියන්නේ ව්‍යාඛ්‍යාතා කියන එක. දෙතිසක් මහා පුරුෂ ලක්ෂණ ද්වත්තිං සානිච්ච 32 කියන අර්ථය ද්වත්තිං සානිච්ච මහා පුරුෂ ලක්ෂණ මට හැදුණා කියන්නේ ඒක මහා පුරුෂ ලක්ෂණ ඒකේ මට අඩු වුණා ද්වත්තිං සානිච්ච කියන්නේ දෙතිසක් කියන එක මහා පුරුෂ ලක්ෂණ ඒක ඇතේරුණා මගේ ඇතින්නේ අන්න මහා පුරුෂ ලක්ෂණයන් පිළිබඳ සම්ප්‍රදායක් ආයේය සම්ප්‍රදායක් ආයේ කියන්නේ ආගතානි ආයේය කියලා තියෙන්නේ නේද හරි අපි බලමු අපහු ආගතානි මන්තේසු මහා පුරිස ලක්ඛනා ද්වත්තිං සානිච්ච ව්‍යාඛ්‍යාතා සමන්තා අනුපුබ්බසෝ එතනින් ඉවරයි අපි ඊළඟ ගාථාවට යමු 1005 ගාථාව යස්සේතේ හොන්ති ගත්තේසු මහා පුරිස ලක්ඛනා දුවේව තස්ස ගතියෝ තතියාහි න විජ්ජති යස්සේතේ හොන්ති ගත්තේසු මහා පුරිස ලක්ඛනා දුවේව තස්ස ගතියෝ තතියාහි න විජ්ජති මම හිතන්නේ ඔබට ඒක අපිට වචනෙන් කිව්ව දැන් පුළුවන්කම ලැබෙවි සජ්ජායනා කරන්න යස්සේතේ හොන්ති ගත්තේසු මහා පුරිස ලක්ඛනා දුවේව තස්ස ගතියෝ තතියාහි න විජ්ජති ආපහු කියමු යස්සේතේ හොන්ති ගත්තේසු මහා පුරිස ලක්ඛනා දුවේව තස්ස ගතියෝ තතියාහි න විජ්ජති හරි ඒ තේරුම තමයි යම් කෙනෙකුගේ ශරීරයෙහි ඒ මහා පුරුෂ ලක්ෂණ වේද යම් කිසි කෙනෙකුගේ ශරීරයෙහි ඒ මහා පුරුෂ ලක්ෂණ වේද ඔහුට ඇත්තේ ගති දෙකක් පමණි අන්න කාට හරි මහා පුරුෂ ලක්ෂණ තියෙනවා නම් යම් කෙනෙකුගේ ශරීරයේ ඒ මහා පුරුෂ 32ක් තියෙනවා කියවනේ ලක්ෂණ තියෙනවා නම් ඔහුට ගති දෙකක් ඔහුට ඇත්තේ ගති දෙකක් පමණි. එයාට ගති දෙකයි තියෙන්නේ. ගති කියන්නේ මේ ස්වභාවයන් දෙකක් විතරයි. තුන්වෙන්නක් නම් विद्यमान නොවේ. තුන්වෙනි එක ගැන කතා කරන්න බෑ කියලා තමයි කියන්නේ. හොඳයි. ඒකේ අපි ගනිමු යස්සේතේ යම් කෙනෙකුගේ දැන් උතන තියෙන්නේ යන්නේ යස්සේතේ කියන වචනේ හැදිලා තියෙන්නේ යස්ස ඒතේ කියන වචනයක්. ඒක අර පාලි භාෂාවේ සංදි කරනවා කියලා තියෙන අර සිංහල වල. ඒ නිසා යස්ස ඒතේ කියන වචනේ ඇතුලේ දෙන්නෙක් හැංගිලා ඉන්නවා. ඒ කියන්නේ වචන දෙකක් ඒක ඇතුලේ අන්තර්ගත වෙලා තියෙනවා. යස්ස ඒතේ කියන වචනේ. අපි මුලින්ම ගන්නේ යස්ස කියන එක. යස්ස කියන්නේ යම් කෙනෙකුගේ කියන අර්ථය. යම් කෙනෙකුගේ අපි ඊළඟට කියව ශරීරයේ ගත්තේසු ශරීරයේ යමෙකුගේ ශරීරයෙහි ගත්තේසු ශරීරයන්හි කියන වචනයක් ගන්න පුළුවන් අපි ශරීරයෙහි කියලා ගමු ඒතේ කියලා කිව්ව නේද අර යස්ස ඒතේ ඒකේ හැංගිලා ඉන්න වචනේ තමයි ඒතේ කියන්නේ ඒ මහා පුරුෂ ලක්ෂණ වේද මහා පුරිස ලක්ඛනා ඒතේ මහා පුරුෂ ලක්ඛනා ඒ මහා පුරුෂ ලක්ෂණ වේද ඊළඟට ඔහුට මොන දැන් දුවේව තස්ස ගතියෝ කියලා කියන්නේ තස්ස ඔහුට කියලා කියන්නේ තස්ස කියන එක දුවේව කියලා කියන්නේ
තස්ස ඔහුට ඇත්තේ ගති තස්ස ඔහුට ඇත්තේ ගති දෙකක් පමණි. තස්ස ගතියෝ කියලා කියන්නේ ගතියෝ කියන්නේ ගති කියන එක නේද? ද්වේ ඒව කියන එක තමයි දුවේ ඒව කියලා කියන්නේ. දුවේ ඒව කියලා කියන්නේ දෙකක්මයි. දෙකක් පමණි කියන එක. එතකොට ඔහුට ඇත්තේ ගති දෙකක් පමණි. ඔහුට කියන්නේ තස්ස, ගතියෝ කියන්නේ ඔහුට ඇත්තේ කියලා අපි අධ්‍යාහාරයෙන් දාන කියන්නේ අතින් දාලා ගන්න ගති දෙකක්. ගතියෝ දුවේ ඒව ගති දෙකක් පමණි. නැත්නම් ගති දෙකක් මේ නැත්නම් අපිට තේරෙන විදිහට ගත්ත ඔහුට ඇත්තේ ගති දෙකක් පමණයි කියන එක. තුන්වෙන්නක් නම් විද්‍යමාන නොවේ. තුන්වෙන්නක් කියලා කියන්නේ තතියා හි කියන්නේ නම්. තුන්වෙන්නක් නම් න විජ්ජති විද්‍යමාන නොවේ. විද්‍යමාන නොවේ කියලා තමයි ගන්න වෙන්නේ. යස්සේතේ හොන්ති ගත්තේසෝ මහා පුරිස ලක්කනා දුවේව තස්ස ගතියෝ තතියාහි න විජ්ජති. ඊළඟට 1006 ගාථාව සච්චේ අගාරං ඔන්න ඊළඟ වචනේ මොකද්ද? අජ්ජා වසති. මොකද්ද? අජ්ජා වසති. සච්චේ අගාරං අජ්ජා වසති. ඕකාර මේ අජ්ජා වසති කියන වචනේ අජ්ජා වසති. අධිවසති කියන වචනේ තමයි අජ්ජා වසති කියලා හැදිලා තියෙන්නේ. අධිවසති විශේෂයෙන් වාසය කරයි නම් කියන එක නැත්තම් සච්චේ අගාරං අජ්ජා වසති විජේය පට වින් ඉමං අදණ්ඩේන අසත්තේන ධම්මේන මනු සාසති. ඔන කියන්නේ ඒකේ තේරුම තමයි අපි කියලා ඉමු නේද? සච්චේ අගාරං අජ්ජා වසති විජේය පට වින් ඉමං අදණ්ඩේන අසත්තේන ධම්මේන මනුසාසති. මනුසාසාති කියලා තියෙන්නේ මම හිතන්නේ ධම්මේන මනුසාසති කියලායි තියෙන්න ඕන. මනුසාසාති කියන මේක තිබුණට මේ මනුසාසති කියලා තමයි තියෙන්න ඕන මම හිතන්නේ. වඩා නිවැරදි ධම්මේන අනුසාසති කියන එකනේ. ඔව්. අපි අනුසාසති කියලා දාමු. මම හිතන්නේ මේ ඇප් එක මෑත කාලේ සංස්කරණය කරපු ඇප් එකක්. ඒ නිසා අකුරු එහා මෙහා එයාලා මම හිතන්නේ ඇප් එකේ මුලක් දීලා තියෙනවා අකුරු වැරදි තැන් තියෙනවා කියලා. ඒ නිසා මේකේ මම හිතන්නේ කෙනෙකුට බලා ගන්න පුළුවන් මේකේ අර අංක දාලා තියෙන එතන ටච් කරාම බුද්ධ ජයන්ති බුද්ධ ජයන්ති පිටකයට අදාළ සූත්‍ර පිටකයට අදාළ ඒ අර නිවැරදි අකුරු සහිත ටික ඔබට හොයාගන්න පුළුවන්. බලමු අපිට වැරදුනත් එක්කනේ නේද? ඒ නිසා ආයි බලමු කොහොමද කියලා. සච්චේ අගාරං අජ්ජාවසති විජේය පටවින් ඉමං අදණ්ඩේන අසත්තේන ධම්මේන මනුසාසති. හොඳයි. ඒකේ තියෙන්නේ ඉදින් ඔහු ගිහි ගෙයි වාසය කරයි නම්. ඉදින් ඔහු ගිහි ගෙදර වාසය කරයි නම්, ඔහු ගිහි ගෙයි වාසය කරයි නම් මේ පෘථිවිය අපි පෘථුවිය කියලා කියනවනේ. මම හිතන්නේ සිංහල වචනය වෙන පෘථිවි. පඨවි කියන වචනේ සංස්කෘතයට පෘථිවි මේක සිංහලට ගන්නෙත් පෘථිවි. පොළොව කියලා ගන්නෙ. අන්න ඒක. මේ පෘථිවිය ජයග්‍රහණය කොට දඬු මුගුරු නොමැතිව ජයග්‍රහණය කොට දඬු මුගුරු නොමැතිව ධර්මයෙන් පාලනය කරයි. ධර්මයෙන් පාලනය කරයි. ඔහු ඉදින් ඔහු ගිහි ගෙයි වාසය කරයි නම් මේ පෘථිවිය ජයග්‍රහණය කොට දඬු මුගුරු නොමැතිව ධර්මයෙන් පාලනය කරයි කියන අදහස. හොඳයි අපි අංක දාගනිමු දැන්.
ඉදින් කියන්නේ සචේ. සචේ කියන්නේ ඉදින්. ඔහු ගිහි ගෙයි. ගිහි ගෙදරට කියන්නේ අගාරම් කියන එක. ඉදින් ඔහු කියන එක අධ්‍යාහාරයෙන් ගත්තේ ඉදින් ඔහු ගිහි ගෙයි කියලා කියන්නේ අගාරම් වාසය කරයි නම් අජ්ජා වසති. අදි වසති කියන එක තමයි කියන්නේ වාසය කරයි නම් කියන එක තමයි සාමාන්‍ය අදහස. වසයි නම් ඊළඟට වසයි නම් මේ පෘථිවිය ජයග්‍රහණය කොට මේ පෘථිවිය ඉමං මේ කියන්නේ ඉමං පටවින් කියන්නේ පෘථිවිය විජය ජයග්‍රහණය කොට විජය කියන්නේ ජයග්‍රහණය කොට අදණ්ඩේන අසත්තේන දණ්ඩ කියන්නේ දඬු මුගුරු නේද අදණ්ඩේන කියන්නේ දඬු මුගුරු කියන එක අසත්තේන කියලා කියන්නේ සත්ත්ව කියලා කියන්නේ ආයුධ කියන අවි කියන අදහසයි මේ ගම් වෙන්නේ. ඒ කියන්නේ අදණ්ඩේන අසත්තේන කියලා කියන්නේ දඬු මුගුරු නොමැතිව. දඬු මුගුර අවි නොමැතිව. දඬු මුගුරු අවි නොමැතිව කියන අදහස. ධම්මේන ධර්මෙන් අනුශාසති. ධම්මේන අනුශාසති. මනුශාසති කියලා ධම්මේන අනුශාසති කියලායි කියවෙන්නේ. ඒක අදහස පැහැදිලි. සචේ ඊළඟ එක සචේ කියන වචනින්මයි පටන් ගන්නෙ නේද? ඒකත් කියන අපි කෙනෙකුට අපි අවස්ථාව දෙනවා. 1007 සචේසෝ පබ්බජති සචේසෝ පබ්බජති අගාරා අනගාරියං සචේසෝ පබ්බජති අගාරා අනගාරියං ඊළඟ මොකද්ද තියෙන්නේ? වචනේ මොකද්ද ඒක? විවත්තච්ඡද්දෝ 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 අමාරු ඇති කෙනෙකුට විග්‍රහ කරන සම්බුද්ධෝ අරහා භවති අනුත්තරෝ සචේචසෝ පබ්බජති අගාරානගාරයන් විවත්තච්ඡද්දෝ සම්බුද්ධෝ අරහා භවති අනුත්තර. හොඳයි අපි කියමු බලන්න. සචේචසෝ පබ්බජති අගාරා අනගාරියං විවත්තච්ඡද්දෝ සම්බුද්ධෝ අරහා භවති අනුත්තරෝ. හරි. අපව කියන්න ඕනද? ආයි කියමු එහෙනම්. සචේසෝච පබ්බජති අගාරා අනගාරියං විවත්තච්ඡද්දෝ සංබුද්ධෝ අරහා භවති අනුත්තරෝ. ඒකේ තේරුම තමයි ඉදින් ඔහු ගිහි ජීවිතයෙන් අනගාരിക ජීවිතයේ නැත්නම් පැවිදි වෙයිද කියන කාරණේ. අනගාരിക ජීවිතය කියන්නේ පැවිදි වෙයිද නේද? අනගාരിക ජීවිතයට පිවිසෙයිද? ඒ කියන්නේ ඉදින් ඔහු ගිහි ජීවිතයෙන් අනගාരിക ජීවිතයට පිවිසෙයිද? ඒ කියන්නේ මොකද්ද? කියන්නේ මේ පැවිදි වෙයිද කියන එක. වැස්ම විවෘත කළා වූ වැස්ම විවෘත කළා වූ අනුත්තර අරහත් සම්බුද්ධ වනසේක. අන්න බාවරී කියන්නේ දැකලා තියෙනවද බාවරී බ්‍රාහ්මණතුමා? නෑ බුදුරජාණන් වහන්සේ අර වේද සංහිතාවල තියෙන තොරතුරුත් එක්ක ක්‍රමානුකූලව කියන්නේ නේ. ඉදින් ඔහු දැන් ගිහි ගෙදර හිටියනම් එහෙමයි.
ඉතින් ඔහු ගිහිගෙයින් අනගාരിക ජීවිතයට පිවිසියේද නැත්නම් පැවිදි වුණාද වැස්ම විවෘත කරා වූ අන්න වැස්ම විවෘත කරන අපි වැස් දැන් අර අනුමතග්ග සංයුත්තේ හිම අපිට මතකද කියලා දෙනවා අපි වැස්ම අනුමතග්ගෝ යම් භික්කවේ සංසාරෝ පුබ්බා කෝටින පඤ්ඤායති අවිජ්ජා නීවරණං අන්න සත්තා තණ්හා සංයෝජනාන අපි මොකද්ද මේ අවිජ්ජා නීවරණාන අපි වැහිලා තියෙන්නේ මොකෙන්ද අවිද්‍යා නීවරණේ අවිද්‍යාවෙන් තමයි වැහිලා තියෙන්නේ වැස්ම බුදුරජාණන් වහන්සේ මේක විවත්තච්ඡද්දෝ කියලා කියන්නේ අවිද්‍යාවේ වැස්ම විවෘත කරනවා අර ගන්න කියන්නේ රළු ශක්තිම ඒ කියන්නේ ඝන වැස්ම විවෘත කරා කියලා අදහස් දෙනවා කරා වුනේද අර එක වෙලාවක වේරංජ කාණ්ඩ වේරංජ බමුණට එහෙම කියන්නේ නේද මම මේ කියන්නේ අවිද්‍යාව කියන කෝෂය පලාගෙන වේලාසනින් එළියට ආව කියලා කියන නිසා මම ජේෂ්ඨයි කියලා කියන්නේ නේද ඒ වගේ තන විවච්ඡත්ත සම්බුද්ධෝ අපිගේ වැස්ම විවෘත කළාම අනුත්තර අරහත් සම්බුද්ධ වනසේක. හොඳයි. අපි ඒකේ වචන තියෙන තැන් බලමුනේ. ඉදින් කියන්නේ සච්චේ ඉදින්. ඔහු කියන්නේ සෝ. ඉදින් ඔහු ගිහි ජීවිතයෙන් අගාරා. ගිහි ජීවිතයෙන් කියන්නේ අගාරා කියන එක ගිහි ජීවිතයෙන් අනගාരിക ජීවිතයට අනගාරියන් ඔහු ගිහිගෙයින් අගාරා අනගාරයන් පබ්බජති කියලා කියන්නේ පැවිදි වේද නැත්නම් පිවිසුනා කියන අදහස පබ්බජති කියන්නේ අපේ ස්වාමීන් කරපු මේ සූත්‍ර දේශනාවක් මේ දවස්වල තියෙනවා මේ YouTube එකේමත් පළ කරලා තිබුණා සම්මා පබ්බජනීය වගේ මට මතක එනේ අර පැවිද්ද පිළිබඳව සම්බුද්ධ ශාසනය උගන්වන මේ නික්මීම මනානි නික්මයන් පැවිද්ද සම්බන්ධ තොරතුරු විශාල ප්‍රමාණයක් තිබුණා. තව ඊළඟට කිං සීල කියන සූත්‍රයක් ඒකේ සීලය සම්බන්ධ තොරතුරු ඒ විදිහටත් මම හිතන්නේ ගොඩාක් ප්‍රයෝජනවත් වෙන ආකාරයට දක්වලා තිබුණා. එයාට ඊළඟට ඊළඟ කාරණේ පිවිසේද වැස්ම විවෘත කළා වූ අන්න විවත්ත කියන විවෘත කරන විවත ඡද්දෝ විවෘත කළා වූ පොඩ්ඩක් බලන්න zoom user කියලා කෙනෙක්ගේ හරි හොඳයි හරි විවත ඡද්දෝ විහාස්ම විවෘත කළා වූ අනුත්තරෝ බලන්න අනුත්තරෝ කියලා අග තියෙනව නේද අනුත්තරෝ කියලා අනුත්තර අරහත් කියන්නේ අරහා කියන වචනය සම්බුද්ධ භවති වෙයි නැත්නම් වනසේක සචේදින් සෝ ඔහු ගිහිගෙයින් අගාරා අනගාරියන් කියන්නේ අනගාരിക ජීවිතයේ පබ්බජති පැවිදි වෙයිද ගිහිගෙයින් අනගාരിക ජීවිතයේ පැවිදි වෙයිද වැස්ම විවෘත කළා වූ විවත්තත් ඡද්දෝ අනුත්තර අරහා අරහත් සම්බුද්ධ භවති වනසේක ඒ විදිහටයි තියෙන්නේ. හොඳයි අපි දැන් ගණනාවක්ම මේ සිහිපත් කරපු නිසා අපි කාට හරි අවස්ථාව දෙනවා ඒ පිළිබඳව
අවසරයි ස්වාමීන් වහන්සේ වන්දනා කරනවා. අවසරයි ස්වාමීන් වහන්සේ කියන්නද ස්වාමීන් වහන්සේ? හොඳයි කියන්න. කතං චරෙහි ජානේමු දිස්වා බුද්ධෝති බ්‍රාහ්මන අජානතං නෝ පබ්‍රෝහි යතා ජානේමු තං මයං. බ්‍රාහ්මණේනි, එහෙමනම් උන්වහන්සේව දැක මේ බුදුන් වහන්සේයයි කෙසේනම් දැනගනිමුද? නොදන්නා වූ අපහට කියා දෙන්න. එය අපි එසේයින් දැනගනිමු. හොඳයි ඊළඟ ටික කියමු. ආගතානි මන්තේසු මහා පුරිස ලක්ඛනා දතින්සා නිච්ච ව්‍යාඛ්‍යාතා සමන්තා අනුපුප්පසෝ. වේද මන්ත්‍ර අතර හැම අතින්ම ක්‍රමානුකූල පිළිවෙලකට ප්‍රකාශ කරන ලද දෙතිසක් මහා පුරුෂ ලක්ෂණ පිළිබඳව සම්ප්‍රදායක් ආයේය. යස්සේතේ හොන්ති ගත්තේසු මහා පුරිස ලක්ඛනා දොවේව තස්ස ගත්තියෝ තතියාහින විජ්ජති. යම්කිසි කෙනෙකුගේ ශරීරයේ ඒ මහා පුරුෂ ලක්ෂණ වේද ඔහුට ඇත්තේ ගති දෙකක් පමණි. තුන්වැන්නක් නම් විද්‍යාමාන නොවේ. සච්චි සවේ අඝාරං අජ්ජාවසති විජේය පටවින් ඉමං අදණ්ඩේන අසත්තේන ධම්මේන මනුසාසති. ඉදින් ඔහු ගිහි ගෙදර වාසය කරයි නම් මේ පෘථිවිය ජයග්‍රහණය කොට දඬු මුගුරු අවි නොමැතිව ධර්මයෙන් අනුශාසනා කරයි. සච්චේචසෝ පබ්බජති අකාරා අනගාරියං විවත්ත චද්දෝ සම්බුද්ධෝ අරහා භවති අනුත්තරෝ. ඉදින් ඔහු ගිහි ජීවිතයෙන් අනගාരിക ජීවිතයට පිවිසෙයිද වැස්ම විවෘත කළා වූ අනුත්තර අරහත් සම්බුද්ධ වනසේක. අවසරයි ස්වාමීන් වහන්සේ. හොඳයි බොහොම හොඳින් ඉදිරිපත් කරා. මේ අපිට පොඩ්ඩක් එක තැනක දෙතැනක වගේ පොඩ්ඩක් තිබුණා මේ අර ද්වත්තින්සා නිච්ච ව්‍යාඛ්‍යාතා අන්න එතන එතන අර ටිකක් අර හල් අකුරුත් එක වගේ තියෙන නිසා ද්වත්තින්සානිච්ච ව්‍යාඛ්‍යාතා ද්වත්තින්සානිච්ච ව්‍යාඛ්‍යාතා කියන තැනයි සවේ අගාරම් 1006 ගාථාවේ සවේ අගාරම් කියන එක සත්‍යය කියන කිව්වොතින් ගොඩක් හොඳයි. සත්‍යය කියන ඉදින් කියන වචනය. ඊට පස්සේ විවත්තච්ඡද්දෝ ඒ වචන ටිකක් අමාරුයි කියව ගන්න. ඒ ටික හැරුණකොට අනිත් මේ කියන්නේ වචන පොඩ්ඩක් ඒවයි එහා මෙහා විතරයි නැත්නම් අනිත් සමස්තයම මේ කියන්නේ 90 ගානකටත් වඩා වැඩියෙන් නිවැරදි කියන්නේ කියපු වචනත් ඒ වගේම අදහසත් මූලික අදහසත් ඒ ටික නිවැරදිවම ඉදිරිපත් කරා. හරි. හොඳයි. අපි බලමු ඊළඟ 2008 ජාතින් ගොත්තංච ලක්ඛණං මන්තේ සිස්සේ පුනා පරේ මුද්දං මුද්ධාදිපාතංච මනසායේව පුච්චත. ඔන්න බලන්න මේ බාවරී ගුරුතුමා ශිෂ්‍යයන්ට ගිහිලා බුදුරජාණන් වහන්සේගෙන් විස්තර දැන් ඉස්සලා බුදුරජාණන් වහන්සේගේ ලක්ෂණ ශාරීරික ලක්ෂණ කතනය කරා. ගිහිගේ හිටියනම් මෙහෙමයි. ඊට පස්සේ පැවිදි වුණා නම් මෙහෙමයි කියලා ඉවරලා ගිහිලා ප්‍රශ්න කරන්න කියලා කිව්වා. බලන්න කොහොමද ප්‍රශ්න කරන්න කියලා කිව්වේ? ජාතින් ගොත්තංච ලක්ඛණං
මන්තේ සිස්සේ පුනः පරේ මුද්දං මුද්දාති පාතංච මනසා යේව පුච්චත. අන්න ඒක කියනවා අපි සිංහලෙන් කියලා ඉමුනේ. හොඳයි අපි කියමුකෝ. ජාතින් ගොත්තංච ලක්කනං මන්තේ සිස්සේ පුනා පරේ මුද්දං මුද්දාදි පාතංච මනසායේව පුච්චත. අප කියමු ජාතින් ගොත්තංච ලක්කනං මන්තේ සිස්සේ පුනා පරේ මුද්දං මුද්දාදි පාතංච මනසායේව පුච්චත. ඒක තේරුම තමයි ජාතියද ගෝත්‍රයද දැන් අහන්න කියනෝනේ. ජාතියද ගෝත්‍රයද මහා පුරුෂ ලක්ෂණද. ජාතියද ගෝත්‍රයද මහා පුරුෂ ලක්ෂණද මන්ත්‍රද ශිෂ්‍යයන්ද. නැවත පසුව ඊට පස්සේ ඔන්න මුලින් අහන්නේ කියන්නේ මොකද්ද? මුලින්ම අහන්න කියලා කියනවා ජාතිය නැස ගෝත්‍රය ඊපස්සේ මහා පුරුෂ ලක්ෂණ පිළිබඳව මන්ත්‍ර පිළිබඳව ඊට පස්සේ ශිෂ්‍යයන් පිළිබඳව ඊට පස්සේ නැවත පසුව අහන්න කියනවා ඔන්න ප්‍රධාන දැන් බාවරීගේ ප්‍රධානම ප්‍රශ්නේ නේද? දැන් අපි හිතමු දැන් අපිට උවමනා වෙනවා මේ ටවුන් එකට යන්න. මොකද අපිට ටවුන් එකේ තියෙනවා කියලා අපි යන්නේ බැංකුවට කියලා හිතමු මොකක් හරි ගනුදෙනුවකට. දැන් මම සූදානම් වෙලා යනවා බැංකුවට. මම යන්නේ මුදල් ගන්න. මම ඉතින් ටවුන් එකට ගිහිල්ලා තැපැල් කන්තෝරුවට ගිහිල්ලා ලියුමකුත් දාලා ඊට පස්සේ රෙදි කඩේකට ගිහිල්ලා රෙදිත් අරගෙන ගෙදරට අවශ්‍ය ළමයින්ට අවශ්‍ය පොත්පත්ත් අරගෙන මේ ඊළඟට එළවලු જાති ඒ වගේ දේවලුත් අරගෙන ඔක්කොම තරන් ඉතින් ගෙදර එනවා. මොකද උනේ නැත්තේ? ගියේ බැංකුවටනේ සල්ලි ගන්නනේ. ඉතින් ඒක වෙන්නේ නැතුව අනිත් ඒවාත් වෙන දේවල් තමයි. හැබැයි අර ප්‍රධාන වැඩේ වෙන්නේ නෑනේ. දැන් මේ වගේ දැන් මේකේ ප්‍රධාන වැඩේ මොකද්ද? ප්‍රධාන වැඩේ තමයි මුද්දන් මුද්දාදිපා මුදුනයි මුදුන පැලියමයි අර කොහොම ටික අහලා මුදුනයි මුදුන පැලියමයි ගැන අහන්න කිව්වනේ. නැවත පසුව ජාතියද ගෝත්‍රයේද මහා පුරුෂ ලක්ෂණද මන්ත්‍රද ශිෂ්‍යයන්ද නැවත පසුව හිස සහ හිස පැලියාම පිළිබඳවද හිස සහ හිස පැලියාම පිළිබඳවද සිතින් පමණක්ම ප්‍රශ්න කරන්න. අන්න ප්‍රශ්න අහන්න කිව්වේ කොහොමද? සිතින් පමණක්ම ප්‍රශ්න කරන්න. ප්‍රශ්න අහන්න කිව්වේ කොහොමද? හිතින් තමයි ප්‍රශ්න අහන්න කියලා කිව්වේ. හොඳයි. ජාතියද ජාතින් එද ලේසියේවනේ. ගොල් බලන්න පාරී සිංහලයි සමානයි නේ. අපේ මව් භාෂාවනේ නේද? ජාතින් ජාතියද ගොත්තං ගෝත්‍රයද ලක්කනං ලක්කනං කියන්නේ මොනවද? මහා පුරුෂ ලක්ෂණ. මන්තේ මන්ත්‍රද සිස්සේ කියලා කියන්නේ ශිෂ්‍යයන්ද. ඔන්න පහක් අහන්න කියලා කියවනේ මුලින්ම ප්‍රශ්න පහයි. ජාතිය ගෝත්‍රය මහා පුරුෂ ලක්ෂණය මන්ත්‍ර ශිෂ්‍යයන්ද නැවත පසු පුන අපරේ පුනා පරේ කියන්නේ පුන අපරේ පුනා පරේ නැවතද පසුව මුද්දම් මුද්දාති පහතංච මුද්දම් මුද්දාති පහතංච කියන්නේ මුද්දම් කියන්නේ මුදුන කියන එක. මුද්දාති පාතංච කියන්නේ මුදුන පැලී යාම. මුද්දම් කියන්නේ හිස මුද්දාති පාතංච කියන්නේ මුදුන පැලී යාම. හිස සහ හිස පැලී යාම පිළිබඳවද අහන්න කියලා කියන්නේ කොහොමද? මනසා ඒව යයන්න කර ආගමන වෙලා එකගෙන ඇවිල්ලා මේ වචනේ හදාගන්න. මනසා ඒව මනසින්ම නැත්නම් සිතින්ම පුච්චත ප්‍රශ්න කරන්න. ඒ විදිහටයි හැදෙන්නේ. හොඳයි.
එදස් ගාථාවට අපි යමු. අනාවරණ දස්සාවි යදි බුද්ධෝ භවිස්සති. අනාවරණ දස්සාවි යදි බුද්ධෝ භවිස්සති. මනසා පුච්චිතේ පඤ්හේ අන්න. පඤ්හේ අමාරුයි කියා ගන්නනේ. මොකද කොහොමද? පඤ්හේ ප්‍රශ්න කියන වචනේ හැදෙන්නේ පඤ්හ. අර මොකද්ද? පින්වත් ඔබට මතකයි නම් අර ආදි බ්‍රහ්මචර්ය පඤ්ඤා සූත්‍රයේදී කියනවනේ මේ ගුරුවරයෙක් ඇසුරු කරන්න කියලානේ ශාස්ත්‍රුන් වහන්සේ ඇසුරු කරන්න නිකන් නෙවෙයි ප්‍රේමංච ගාරවෝච ප්‍රේමයෙන් ගෞරවයෙන් තිබ්බ හිරෝතප්පන් තියුර ලැජ්ජා බය ඇතුව නේද මේ කාලේන කාලං ගච්ඡිත කියන කලින් කලට එක්ක ශාස්ත්‍රුන් වහන්සේ දැන් අපිට නැත්තම් එහා ගරුට්ටානී ගුරු ස්ථානීය තබා ගන්න පුළුවන් කල්යාණ මිත්‍රයෙක් නේ වරින් වර ගිහිල්ලා නේද මොකද කරන්න කියන්නේ ප්‍රශ්න නගන්න කියලා ප්‍රේමයෙන් ගෞරවයෙන් තීව්‍ර හිරියොතක් ඇතිව ඇසුරු කරමින් උපසංකම්ම කියන එක එළඹිලා ගුරුවරයාගේ ගාවට පරිපුච්ඡති පරිපඤ්ඤති අන්න ස්වාමී කිං බන්තේ කෝවත් ස්වාමිනේ මේක කීමෙක්ද මේක අර්ථය මොකක්ද කියලා පරිපුච්ඡති පරිපඤ්ඤති පරිපුච්ඡති විමසන්න කියනවා පරිපඤ්ඤති ප්‍රශ්න කරන්න කියලා කියනවා මට අවශ්‍ය නැහැ අර පඤ්ඤති කියන ප්‍රශ්නේ පඤ්හේ මේ කියන වචනේ අන්න එතකොට තමයි ලෝ නෙවෙයි එතකොට තමයි මේ නොලැබූ ප්‍රඥාව ලබන්නටත් ලැබූ ප්‍රඥාව විපුලත්වයට පත් කරගන්න ඒ වගේම භාවනායි පරිපූර්ණයක් භාවනාවෙන් වැඩිම පිණිසත් උපකාරක වෙන්නේ අන්න එතකොට තමයි මේ එහෙම කරන කෙනා දත යුත්ත දැනගන්නවා දැනගත යුත්ත අර ඥාන මේ ධර්ම මාර්ගය කියන්නේ මම මැදිහත් වෙලා කරන එක නෙවෙයි දැන දැක නේද මාර්ගයේ භාතේ දත යුත්ත දැනගන්නවා දැනගත යුත්ත දැනගන්නවා දත යුත්ත දකිනවා දැනගත ඥානති පස්සති කියන කෘත්‍ය සඳහා අන්න එක හරි උපකාරකයි කියන කලින් ප්‍රේමයෙන් ගෞරවයෙන් තීව්‍ර හිරියොතක් ඇතිව නේද ගුරුවරයා වෙත එළඹිලා නේද පරිපුච්ඡති පරිපඤ්ඤති විමසන්න ප්‍රශ්න කරන්න අන්න මොකද්ද මේකේ අර්ථය ස්වාමීනි මේක කිමෙක්ද කියලා අහනකොට අන්න ඒක හේතු ප්‍රත්‍ය වෙනවා කියනෝ නොලැබූ ප්‍රඥාව ලබන්නත් ලැබූ ප්‍රඥාව වැඩි දියුණු වෙන්නට විපුලත්වයටපත් වෙන භාවනාවෙන් වැඩෙන හේතු වෙනවා කියලා. හොඳයි. ඒ පඤ්හේ කියලා එක කියන්නේ නේද? පඤ්හේ. පඤ්හේ වාචාය විසජ්ජස්සති. විසජ්ජස් අර සයනු දෙන්න එකට ගාවල තියෙන්නේ. ඒ කියන්නේ එකට ගාවල තිබුණොතින් අකුරු දෙකක් එයාලගේ මුලින් ඉන්න කෙනා හල් කරලා කියන්නේ. විසජ්ජස්සති එහෙම නෙවෙයි. අර වගේ විසජ්ජස්සති කියලා තමයි කියන්නේ. අපි කියමු බලන්නේ අය කියන්නද අමාරුයිනේ. අනාවරණ දස්සාවි යදි බුද්ධෝ භවිස්සති මනසා පුච්චිතේ පඤ්ඤේ වාචාය විසජ්ජස්සති බලමු. අනාවරණ දස්සාවි අනාවරණ දස්සාවි යදි බුද්ධෝ භවිස්සති මනසා පුච්චිතේ පඤ්ඤේ වාචාය විසජ්ජස්සති අපහු අනාවරණ දස්සාවි යදි බුද්ධෝ භවිස්සති මනසා පුච්චිතේ පඤ්ඤේ වාචාය විසජ්ජස්සති තේරුම නොවැසුණා වූ දැකීම් ඇති නොවැසුණා වූ දැකීම් ඇති උන්වහන්සේ නොවැසුණා වූ දැකීම් ඇති උන්වහන්සේ ඉදින් බුද්ධ වන්නේ නම්
සිතින් අසන ලද ප්‍රශ්න වචනයෙන් විසඳනු ඇත. භාවරී කියලා දෙනවා මොකද්ද? නොවැසුණා වූ දහම් ඇති. අනාවරණ කියන්නේ ආවරණ කියන්නේ වෙයිලා, අනාවරණ කියන්නේ නොවැසුණා වූ. දස්සාවි කියන්නේ දැකීම් ඇති. දැකීම් ඇති. උන්වහන්සේ ඉදින් බුද්ධ වන්නේ නම් උන්වහන්සේ අන්න දැන් බුදුරජාණන් වහන්සේ අඳුරගන්න හැටි කියන්නේ නේ. දැන් කායික ලක්ෂණ පතනය කළා. ඊට පස්සේ දැන් මේ උන්වහන්සේගේ අභ්‍යන්තරික වශයෙන් මේ ශක්්‍යතාවය කියන්නේ ඒ උතුම් බුදුරජාණන් වහන්සේ නම් මොකද ඉදින් බුද්ධ වන්නේ නම් සිතින් අසන ලද ප්‍රශ්න වලට වචනෙන් විසඳනු ඇත. වචනෙන් තමයි උත්තර දෙන්නේ කියලා අහන්නේ හිතින්. ප්‍රශ්න අහනවා ඇහෙන්නේ නැහනේ. හැබැයි උත්තර දෙනවා. අන්න ඒ වගේ. හරි. ඒක අපි වචන ගලපමු කොහොමද? නොවැසුණා වූ අනාවරණ. නොවැසුණා වූ අනාවරණ දැකීම් ඇති උන්වහන්සේ. දැකීම් ඇත්තා කියන අද දැකීම් ඇති උන්වහන්සේ කියලා අපි ගමු. දස්සාවි කියන්නේ දැකීම් ඇති තැනැත්තා කියන අදහස. නැත්නම් අපි මෙතෙන්ට ගලපගෙන දැකීම් ඇති උන්වහන්සේ ඉදින් යදි කියන්නේ ඉදින් බුද්ධෝ භවිස්සති. බුද්ධ වන්නේ නම් කියන්නේ බුදුරජාණන් වහන්සේ වන්නේ නම් සිතින් අසන ලද මනසා පුච්චිතේ. මනසා කියන්නේ මනසෙන් පුච්චිතේ අසන ලද පඤ්හේ කියලා කියන්නේ ප්‍රශ්න. වාචාය විසජ්ජසති. වාචාය කියන්නේ වචනයෙන් විසජ්ජසති. වචනයෙන් විසඳනවා කියලා කියනවා නේද? අපි බලමු තා එකක් 1010. එදස් 10 තියෙන්නේ මොකද්ද? බාවරිස්ස වචෝ සුත්වා සිස්සා සෝලස බ්‍රාහ්මනා අජිතෝ තිස්ස මෙත්තේයෝ පුන්නකෝ අත මෙත්තගු. බාවරිස්ස වචෝ සුත්වා සිස්සා සෝලස බ්‍රාහ්මනා අජිතෝ තිස්ස මෙත්තේයෝ පුන්නකෝ අත මෙත්තගු. ඒක තේරුම බාවරීගේ වචන අසා බ්‍රාහ්මණ ශිෂ්‍යයන් 16 දෙනා. බාවරීගේ කියන්නේ බාවරී බ්‍රාහ්මණයේ වචන අහලා බ්‍රාහ්මණ ශිෂ්‍යයන් 16 දෙනා වන අන්න දැන් නම් ටික කියනෝනේ. අජිතෝ අජිත, තිස්ස මෙත්තේය, පුන්නක සහ මෙත්තගු. අන්න එතනට කීප දෙනෙක්ගේ නම් කිව්වා නේද? බාවරිස්ස වචෝ සුත්වා සිස්සා සෝනස බ්‍රාහ්මනා අජිතෝ තිස්ස මිත්තේයෝ පුන්නකෝ අත මිත්තගෝ. බාවරිස්ස වචෝ සුත්වා සිස්සා සෝනස බ්‍රාහ්මනා අජිතෝ තිස්ස මිත්තේයෝ පුන්නකෝ අත මිත්තගෝ. බාවරිස්ස වචෝ සුත්තා. බාවරිස්ස කියන්නේ බාවරීගේ කියන්නේ බාවරිස්ස. වච්චෝ වචන වලට කියන වචෝ. අසා සුත්වා බාවරිස්ස වචෝ සුත්තා. මම හිතන්නේ ඔබ අංක දාගන්නවනේ, ඉලක්කම් දාගන්නවනේ. බාවරීගේ වචන අසා බ්‍රාහ්මණ ශිෂ්‍යයන් 16 දෙනා වන බ්‍රාහ්මණ කියන්නේ බ්‍රාහ්මනා සිස්සා ශිෂ්‍යයන් 16 දෙනා වන සෝලස සිස්සා. නැත්නම් සෝලස බ්‍රාහ්මනා සිස්සා කියලා ගන්නත් පුළුවන්. සෝලස 16ක් බ්‍රාහ්මනා සිස්සා 16ක් වන ශිෂ්‍යයන් 16 දෙනා වන බ්‍රාහ්මණ ශිෂ්‍යයන් 16 දෙනා වන අජිතෝ අජිත, තිස්ස මෙත්තේය,
පුන්නකෝ පුන්නක අත ඉක්විති මෙත්තගෝ සහ කියන අර්ථය මෙත්තගෝ ඔන්න නම් ටික කිව්වා. ඊළඟට 1011 දෝතකෝපසීවෝච නන්දෝච අතහේමකෝ තෝදෙය්‍ය කප්පා දුභයෝ ජතුකන්නීච පණ්ඩිතෝ. හයි අර තෝදෙය්‍ය කප්පා දුභයෝ කියන්නේ තෝදෙය්‍යයි කප්පයි කියලා දෙන්නෙක් කියන උභයෝ උභයෝ කියන්නේ දෙන්නයි දුභයෝ කියලා වචනේ කියන්නේ උභයෝ කියන වචනේ. උභය කියන්නේ උභයජීවි දෙන්නේ දෙතැනක ජීවත් වෙනවා. දෝතකෝපසීවෝච නන්දෝච අතහේමකෝ තෝදෙය්‍ය කප්පා දුභයෝ ජතුකන්නීච පණ්ඩිතෝ. තේරුම තමයි දෝතක උපසීව නන්ද සහ හේමකද දෝතක උපසීව නන්ද සහ හේමකද තෝදෙය සහ කප්ප යන දෙදෙනාද තෝදෙය සහ කප්ප යන දෙදෙනාද පණ්ඩිත වූ ජතු කන්නීද පණ්ඩිත වූ ජතු කන්නීද පණ්ඩිත වූ දෝතක උපසීව නන්ද සහ හේමකද තෝදෙය සහ කප්ප යන දෙදෙනාද පණ්ඩිත වූ ජතු කන්නී. ඊට 1012 බලමු. බද්දාවුදෝ උදයෝච පෝසාලෝචාපි බ්‍රාහ්මනෝ බද්දාවුදෝ උදයෝච පෝසාලෝචාපි බ්‍රාහ්මනෝ මෝගරාජාච මේදාවී පිංගියෝච මහයිසි පිංගියෝච මහයිසි. බද්දාවුදෝ උදයෝච පෝසාලෝචාපි බ්‍රාහ්මනෝ මෝගරාජාච මේදාවී පිංගියෝච මහයිසි. අපිට ලේසි ටිකනේ දේ අරගෙන නම් ටිකනේ. බද්දාවුද සහ උදයද බද්දාවුද සහ උදයද පෝසාලෝචාපි බ්‍රාහ්මනෝ පෝසාල බ්‍රාහ්මණයාද බද්දාවුද සහ උදයද පෝසාල බ්‍රාහ්මණයාද නුවණැති මෝගරාජද අන නුවණැති මෝගරාජද කියන්නේ මේදා මෝගරාජ රාජාච මේදාවී කෙනෙක් මෝගරාජාච මේදාවී පිංගියෝච මහයිසි පිංගිය නම් මහා ඍෂිවරයාද පිංගිය කියන මහා ඍෂිවරයාද. අපි තව කෙනෙකුට අවස්ථාව දෙමු නේ. හොඳයි කියන්න බලන්න. අවසරයි ස්වාමීන් වහන්සේ තෙරුවන් සරණයි. හොඳයි තෙරුවන් සරණයි. ජාතින් ගොත්තංච ලක්කනං මන්තේ සිස්සේ පුනා පරේ මුද්ධං මුද්ධාදිපාතංච මනසායේව පුච්චිත. ජාතියද ගෝත්‍රයද මහා පුරුෂ ලක්ෂණද මන්ත්‍රද සිසුන්ද නැවත ආපසු හිස සහ හිස පැලී යාම පිළිබඳ සිතින් පමණක්ම ප්‍රශ්න කරන්න. ඒක ටිකක් කියමු. අනාවරණ දස්සාවි යදි බුද්ධෝ භවිස්සති මනසා පුච්චිතේ පඤ්ඤේ වාචාය විස්සජසති. නොවැසුණා වූ දැකීම් ඇති උන්වහන්සේ ඉදින් බුද්ධ වන්නේ නම් සිතින් අසන ලද ප්‍රශ්න වචනයෙන් විසඳන්නේය. භාවරිස්ස වචෝ සුත්වා
සිස්සාසෝලස බ්‍රාහ්මනා අජිතෝ තිස්ස මෙත්තෙයෝ පුන්නකෝ අතමෙත්තගු. බාවරීගේ වචන අසා බ්‍රාහ්මණ ශිෂ්‍යයන් 16 දෙනා වන අජිත, තිස්ස, මෙත්තේය, පුන්නක සහ මෙත්තගු. දෝතකෝ උපසීවෝච නන්දෝච අත හේමකෝ තෝදෙය්‍ය කප්පාදුභයෝ චතුකන්නීච පණ්ඩිතෝ. දෝතක, උපසීව, නන්ද හා සීවකද කප්ප හා තෝදෙය යන දෙදෙනාද පණ්ඩිත වූ චතුකන්නීද. එතන මේනියෝ ජතු කන්නි කියලා තියෙන්නේ. ජයන්න. ජතු කන්නි. ඔව්. චතුකන්නීද. ඔව්. බද්දා උදයෝච පෝසාලෝචාපි බ්‍රාහ්මනෝ මොඝරාජාච මේධාවී පිංගියෝච මහයිසි. බද්දා උදයද පෝසල බ්‍රාහ්මණයාද නුවණැති මොඝරාජද පිංගිය නම් වූ මහා ඉසිවරයාද. අවසරයි ස්වාමීන් වහන්සේ. තෙරුවන් සරණයි. හොඳයි. පැවිදි වෙන හොඳ පින්කම් කරලා වගේම මම හිතන්නේ සංසාරේ රිදී සීනුත් පූජා කරලා ඇති සමහර විට. නේ සුභාසිත වචන කතා කරනකොට යහපත් දේ කියලා දෙනකොට කෙනෙකුට කටහඬ කියන දේ ඕම වටින දේවල් හැටියට හරිම රසවත් අපි ආගෙන හිටියා. මේ බොහොම වටිනවා. ඉතින් මෑණිවරු මේ දෙන්නෙක්ම තමයි මේ දක්වාම මේ අපේ අවස්ථාව ලැබුණේ අවස්ථා දෙකයි. මෑණිවරු ඒ අවස්ථාව අරගෙන බොහොම හොඳින් මේ පරිවර්තනත් කරා. අපි යමු නේද? තාම මේ අපි යන්නේ වත්තු ගාථාවලනේ. එතකොට වත්තු ගාථා ඉවරුණාට පස්සේ දිගට ඉතිරි කොටසක් තියෙනවා. ඉතින් කතාව කොටස තමයි යන්නේ. ඒ වුණාට මේ විදිහට හිමින්සරේ අපි යමු නේ. අපි හදිසියක් නෑනේ නේ. හදිසි නම් තමයි ඉතින් ඒ වුණාට මේක කරගෙන යන්න පැයි ක්‍රමයට. අපි ළඟට යමු 2013 පච්චේක ගනිනෝ සබ්බේ එකන්නේ පච්චේක ගනිනෝ සබ්බේ සබ්බ ලෝකස්ස විස්සුතා. පච්චේක ගනිනෝ සබ්බේ සබ්බ ලෝකස්ස විස්සුතා. ඊළඟට ජායි ජාන රතෝ දීරා. ජායි එක තියෙන අකුර ජ කියන මහා ප්‍රාණ ජ ජායි ජාන රතා දීරා පුබ්බ වාසන වාසිතා. පුබ්බ වාසන වාසිතා. එතකොට ඒකේ තියෙන්නේ පච්චේක ගනිනෝ සබ්බේ සබ්බ ලෝකස්ස විස්සුතා. ජායි ජාන රතා දීරා පුබ්බ ජායි ජාන රතා දීරා පුබ්බ වාසන වාසිතා. අපහු බලමු. පච්චේක ගනිනෝ සබ්බේ සබ්බ ලෝකස්ස විස්සුතා. ජායි ජාන රතා දීරා පුබ්බ වාසන වාසිතා. දැන් ඒකේ තේරුම සියලු ලෝකයෙහි ප්‍රසිද්ධ වෙන වෙනම කියන අදහස වෙන කියන අදහස වෙනම කියන අදහස ශිෂ්‍ය කණ්ඩායම් ඇති. සියලු ලෝකයේ ප්‍රසිද්ධ වෙන ශිෂ්‍ය කණ්ඩායම් ඇති ධානයෙහි යෙදෙන ධානයෙහි ඇලුණු පෙරපින් ඇති. දැන් ඒකේ ගාථාව මේ ඊළඟ ගාථාවත් එක්ක සම්බන්ධ කරලා තමයි තියෙන්නේ.
දැන් පච්චේක ගනිනෝ සබ්බේ සබ්බ ලෝකස්ස විස්සුතා ජායේ ජානරතෝ දීරා පුබ්බවාසන වාසිතා කියන ගාථාවේ සිංහල තේරුම ගත්තට පස්සේ සිංහල තේරුම ඒකයි ඊතර කොටසකට ඊළඟ ගාථාවත් එක යන්නේ සියලු ලෝකයෙහි ප්‍රසිද්ධ වෙන වෙනම ශිෂ්‍ය කණ්ඩායම් ඇති වෙන වෙන ශිෂ්‍ය කණ්ඩායම් ඇති ධානයෙහි යෙදෙන ධානයෙහි ඇලුණු පෙරපින් ඇති කියන අදහස තමයි කියන්නේ. මගේ අතින් හෙළුණ වචනය ධානයෙහි හෙළුණු මහා නුවණැති පෙරපින් ඇති කියන ඒකේ අදහස එන්නේ මේ විදිහට සියලු ලෝකයෙහි කියලා කියනවා සියලු ලෝකෙහි සබ්බේ සබ්බ ලෝකස්ස සබ්බේ සබ්බ ලෝකස්ස සබ්බේ සියලු ලෝකයන්හි විස්සුතා කියන්නේ ප්‍රසිද්ධ කියන අර්ථය. සබ්බ ලෝකස්ස කියන්නේ සියලු ලෝකෙහි සබ්බේ විස්සුතා කියලා කියන්නේ ප්‍රසිද්ධ පච්චේක ගනිනෝ පච්චේක කියන්නේ වෙන වෙනම කියන අදහසින් ගනිනෝ පච්චේක ගනිනෝ වෙන ශිෂ්‍ය කණ්ඩායම් ඇති ගනිනෝ කියන්නේ ගණ කියන්නේ සමූහයනේ වෙන ශිෂ්‍ය කණ්ඩායම් ඇති ජායි කියලා කියන්නේ ධාන වඩන ධානයෙහි යෙදෙන ජාන රතෝ කියලා කියන්නේ ධානයෙහි ඇලුණු දීරා මහා නුවණැති මගේ අතින් හැලිච්ච වචනේ දීරා මහා නුවණැති පෙරපින් ඇති කියලා කියන්නේ මොකද්ද? පුබ්බ වාසන වාසිතා පෙරපින පුබ්බ වාසන වාසිතා සියලු ලෝකෙහි ප්‍රසිද්ධ සබ්බ ලෝකස්ස සබ්බේ සබ්බ ලෝකස්ස සියලු ලෝකෙහි ප්‍රසිද්ධ විස්සුතා කියන්නේ විස්සුතා ප්‍රසිද්ධ වෙන කියලා කියන්නේ පච්චේක ගනිනෝ ශිෂ්‍ය කණ්ඩායම් ඇති ජායි ධානයෙහි යෙදෙන ඥානරතෝ ධානයෙහි යෙලුණු දීරා මහා නුවණැති පුබ්බ වාසන වාසිතා පෙරපින් ඇති ඒ විදිහටයි ගන්නෙ. පච්චේක ගනිනෝ සබ්බේ සබ්බ ලෝකස්ස විස්සුතා ජායේ ඥාන රතා දීරා පුබ්බ වාසන වාසිතා. ඒකේ අපි කිව්වා ඊළඟට යමු 2014 ගාතන්ට බාවරින් අභිවාදෙත්වා කତ୍වාච නං පදක්ඛිනං බාවරින් අභිවාදෙත්වා කତ୍වාච නං පදක්ඛිනං ජටා ජින දරා සබ්බේ පක්ඛාමුං උත්තරා මුඛා ඉන්දියාවේ යට ඉඳලා දක්ෂිණ දේශයේ හිටියේ බාවරින් ඒ ඉඳලා උඩහට ගියා කියලානේ කියන්නේ බාවරින් අභිවාදෙත්වා කତ୍වාචනම් පදක්ඛිනං ජටා ජින දරා සබ්බේ පක්ඛාමුං උත්තරා මුඛා තේරුම තමයි බාවරීට වැඳ ඔහු පැදකුණුද කොට සියල්ලෝ ජටා සහ අඳුන් දිවිසම් දරන්නාහු බාවරීට වැඳ ඔහු පැදකුණුද කොට සියල්ලෝම ජටා මඩුලු සහ අඳුන් දිවිසම් දරන්නාහු
උතුරු දෙසට මුහුණලා ගියාහු. දැන් මෙච්චරලා කියවනේ දැන් බාවරීගේ මේ ලක්ෂණ මොකද ඒ බාවරී සියලු ලෝකේ ප්‍රසිද්ධ වෙන වෙනම ශිෂ්‍ය කණ්ඩායම් ඉන්න ධානයේ දෙන ධානයේ ඇලිච්ච මේ මහා නුවණැති පෙරපින් නැති බාවරීට වැඳලා බාවරිය පදක්කිනම් අර මේ පදක්කිනක් ගාහි කියලා කියන්නේ නේද අපිට අර කියන්නේ මම මැදිහත් වෙලා දහමක් අපිට ලැබෙන්නේ නැහැනේ කිසියම් ආකාරයකට එතෙන්දී අර පදක්කිනක් ගාහි කියලා කියන්නේ මේ ප්‍රදක්ෂිනා කරන්න කියලා ගුරුවරයානේ ඒ වචනේ අහුවෙලා ඇති දැන් මෙතෙන්දිත් මේ ගුරුවරයාට ඒ දැන් බාවරී කියන ගුරුවරයා යටතේ ඔහු යටතේ ධර්ම විනය ඉගෙන ගන්න ඒ පදක්කිනක් ගාහිව වාසය කරා මෙච්චර කාල නේ ප්‍රදක්ෂිනා කරලා ඊට පස්සේ යාලා දැන් ගමනක් යනනේ සෝදනේ එයාලා ජටා මඬුළු ඊටසේ අඳුන් දිවිසම් අරගෙන සබ්බේ පක්කාම උත්තරාදී සියලු දෙනාම උතුරු දිශාවට ගියා කියලා කියනවා නේ. අපි බලමු වචනේ බාවරින් බාවරීට අභිවාදෙත්වා අභිවාදෙත්වා කියන්නේ වන්දනා කොට වැඳ අභිවාදෙත්වා ඔහු බාවරින් අභිවාදෙත්වා ඔහු නං කියලා කියන්නේ ඔහුට ඔහු බාවරින් බාවරීට අභිවාදෙත්වා වන්දනා කරලා ඔහු පදක්කිනං කତ୍වාච පැද කුණුද කොට ප්‍රදක්ෂිනාද කොට පදක්කිනං කියන ප්‍රදක්ෂිනා ච කියලා කියන්නේ ද පැද කුණුද කତ୍වා කොට පදක්කිනම් පැද කුණුද ච කියලා වචනයක් තියෙන ද ච කියලා වචනේ තේරුම ද කତ୍වා කොට සියල්ලෝ සම්බේ ජටා කියන ජටා මඩුළු අර ඔළුවේ වෙලන්නේ ජටා කියලා සූත්‍රයකුත් තියෙනවා නේද ජටා කියන වෙලුම නැත්තම් ජටා මණ්ඩල වෙලුම ඔළුවේ ගැට ගන්නවා ජටා ජින දරා ජින කියලා කියන අඳුන් දිවිසම් දරන්නා වූ අඳුම් දිවිසම් ඒ කියන්නේ දැන් මේ කට්ටිය ගුරුවරට වැඳලා අර ජටා ඊට පස්සේ අඳුන් දිවිසම් පුරවගෙන නේද උතුරු දෙසට මුහුණලා ගියාහු උත්තරා මුඛා උතුරු දෙසට මුඛා මුහුණලා උතුරු දිහාට ඉන්දියාවේ දකුණු ඉන්දියාවේ ඉඳලා උඩහට මුහුණලා පක්කාමුන් ගියාහු උතුරු දිශාවට පක්කාමුන් ගියාහු ගියා කියලා කියනවා නේද ගියපු පාරක් කියනවා නේද මූලකස්ස පතිට්ඨානං පුරිමං මාබිස්සතින් තදා උජ්ජේනින්චාපි ගෝනද්දං චේදිසං වන සෞහයං අන්න එක අමාරුයිනි මූලකස්ස පතිට්ඨානං පුරිමං මාබිස්සතින් තදා උජ්ජේනින්චාපි ගෝනද්දං චේදිසං වන සෞහයං මූලකස්ස පතිට්ඨානං පුරිමං මාබිස්සතින් තදා උජ්ජේනින්චාපි ගෝනද්දං චේදිසං වන සෞහයං පාර කියන්නේ නේ මූලකස්ස මූලකයට අයත් පතිට්ඨාන නගරේද මූලකයට අයත් පතිට්ඨාන නගරේද අතේකට කියන ප්‍රතිස්ථාන නගරය වර්තමානයේ පයිතාන් කියලා මං හිතන්නේ කියන්නේ ඉන්දියාවේ මූලකයට අයත්
පතිට්ඨාන කියන ප්‍රතිෂ්ඨානේ නැත්තම් පෝතලී කියලා තියෙනවා. මේ ප්‍රතිෂ්ඨානයේ අගනගරේ තමයි පෝතලිය නැත්තම් පයිතාන් මම හිතන්නේ ඉන්දියාවේ වර්තමාන ප්‍රතිෂ්ඨාන නගරයේද මාබිස්සති නම් මුල් නගරයේද මාබිස්සති නම් මුල් නගරයේද උදේනි ගෝනද්ද වේදිස ඡේදිස කියලා තියෙනවා. ඡේදිස සහ ගෝනද්දන් ඡේදිස නැත්නම් වේදිස වෙන වේදිසා සහ වනසෞහයන් වනස යන නගරවලටද මේ පහළ ඉඳලා උඩහට යනකොට අහුවෙච්ච මේ හමු වෙච්ච සම්මුඛ වෙච්ච මේ නගර ටික තමයි කියන්නේ මූලකයට අයත් ප්‍රතිෂ්ඨාන නගරයද මාබිස්සත නම් මුල් නගරයද උදේනි ගෝනද්ද වේදිස සහ වනස යන නගරවලටද කියලා කියන්නේ. මූලකයට අයත් මූලකස්ස පතිට්ඨානං ප්‍රතිෂ්ඨාන නගරයද මාබිස්සති නම් පුරිමං මාබිස්සතින් කියන්නේ මාබිස්සති කියන මුල් නගරයටද උදේනෙන් චාපි උදේනීය ගෝනද්ද ඡේදිසං කියන්නේ වේදිස නැත්නම් ඡේදිස වෙන්නේ නැති ඒක හරියට කියනව සහ වනසෞහයන් වනස යන නගරවලටද කියලා තියෙනවා. 2016 කෝසම්බියං චාපි සාකේතං සාවත්තිංච පුරුත්තමං සේතව්‍යං කපිලං වත්තුං කුසීනාරංච මන්දිරං කෝසම්බියං චාපි සාකේතං සාවත්තිංච පුරුත්තමං සේතව්‍යං කපිලං වත්තුං කුසීනාරංච මන්දිරං අන්න ඊළඟට ගියපු තැන් ටික නේ. කෝසම්බි කියලා කියන්නේ කෞෂම්බි නැත්නම් කොසඹෑ නුවර කියලා කියන්නේ අර භික්ෂුන් වහන්සේලා දෙපිරිසක් ප්‍රශ්න ඇති කරගත්තේ කොසඹෑ නුවර නේද? ගෝෂිතාරාම කෝසම්බි සාකේතං කියන්නේ සාකේතය සාවත්ති සාවං අත්තීති සාවත්ති කියලා කියන ඔය අටුව කියන්නේ සාවං කියන්නේ හැමදේම අත්තීති හැමදේම ඇති නිසා තමයි සාවත්ති කියලා කියන්නේ. මෙන්න මේ දේ නැහැ කියලා කියන්න බෑර. හැමදේම තියෙන නිසා තමයි සාවත්ති කියලා කියනවා කියන්නේ. සාවත්ති යන උතුම් පුරවලටද සේතව්‍ය කපිලවත්තු කපිල කියන ඍෂිවරයා නිසා හැදුනා කියලා කියනවලුනේ කපිලවත්තු. කෘෂි නගර නැත්නම් කුසිනාරා කෘෂි කියන්නේ මේ ගොවිතැන් කටයුතු නගර කියන්නේ ගොවිතැනින් නඩත් වෙච්ච නගර නිසා තමයි කෝසිනාර නැත්නම් කුසිනාරංච කියලා කියන කෘෂි නගර කියලා මම හිතන්නේ වර්තමානයේ කියනවා ඇති කියන්නේ යන නගරවලටද මෙයා ගියපු පාරනේ කෝසම්බි සාකේත සාවත්ති යන උතුම් පුරවලටද කියලා කියන්නේ අර පුරුත්තමං කියලා කියන්නේ සාවත්තිංච පුරුත්තමං කියලා කියන්නේ සේතව්‍ය කපිලවත්තු කුසිනාරායන නගරවලටද. ඊළඟට යනවා 2017 පාවංච මොනවාරි අපහසුතාව තිබුණොත් මේ කරුණාවෙන් අහන්න. කියන්නේ මේ මට කරදරයක් හෝ බාධාවක් හෝ හිරිහැරයක් වෙන්නේ මේ මොකද මේ අමාරුනොත් අපරාධනේ. පාවංච භෝගනගරං වේසාලින් මාගදං කුරං පාසානකං චේතියංච රමණීයං මනෝරමං. පාවංච කියලා කියන්නේ පාවා
පාවංච පාවා නුවරද කියන එක භෝගනගරං භෝගනගරයද පාවා භෝගනගර වේසාලින් වෛශාල වේසාලිය විශාලා මහනුවර කියලා කියන්නේ නේ ඒ සමහර තැන්වල විශාල ශාලා තිබිච්ච නිසාත් විශාල කියනවා විශාල සල්ගස් තිබිච්ච නිසාත් විශාලා කියලා කියනවා ඒ කියන්නේ ඒ රටේ හිටපු මිනිස්සු පොඩි වැඩ නෑ විශාල වැඩ කරපු නිසාත් විශාලයි කියලා කියනවලු ඊට පස්සේ එව කව බෝව කියලා මේ පොඩ්ඩක් මේ අඩුවක් නෑ මහා පරිමාණ දේවල් තමයි ඒ තිබුණ කියන නිසා තමයි විශාලා නැත්නම් වේශාලි වෛශාලි කියලා හැදුණා කියලා කියන්නේ විශාල සල්ගස් තිබෙච්ච නිසා විශාල ශාලාවල් තිබෙච්ච නිසා පොඩි වැඩ නැති නිසා ලොකු වැඩ විශාල වැඩ තිබෙච්ච නිසා එහෙම කිව්වා කියලා කියනවා විශාල මාගදන් පුරං මාගදී මගද යන පුරවරටද සිත් කලු රමණීය වූ පාසානක චෛත්‍යයටද සිත් කලු රමණීය වූ රමණීය වූ පාසානක චෛත්‍යයටද අපි පාවංච භෝග නගරං වේසාලින් මාගතම් පුරං පාසානකම් චෛත්‍යයන්ච රමණීයං මනෝරම කියලා එතනින් ඒ ගියපු මාර්ගය පිළිබඳව සඳහන් කරා. ඉතින් තාම පින්වතුනි මේ යන්නේ කියන්නේ මේ පිරිස ගමන් ගත්ත මේ බාවරීග ශිෂ්‍ය පිරිස කියන්නේ උත්තර දේශයට ගියපු ආකාරය පිළිබඳව තමයි මේ තියෙන්නේ වත්තු ගාථා නැත්නම් නිදාන කතාවක් හැටියට දක්වලා තියෙන කොටස දැන් 8:30 වෙලාව මම හිතන්නේ කාලය ගත වුණා අපි ඊළඟ දවසේදී ඊළඟ කොටස කරන්න යමු මේ නිසා මෙතකින් අදට නතර වෙමු මෙතෙක් පැඳිලා හිටපු සියලු දෙනාට ආශිර්වාද කරනවා විශේෂයෙන්ම අද අපි මේ පුංචි උත්සාහයක් ගන්නෙ අපේ ගුරු දේවෝත්තම නම් කියන අවසරයි මුළු ලෝකයකටම ධර්ම රසය බෙදා දෙන ඒ වගේම බුදුරජාණන් වහන්සේ දේශනා කරපු මූලික බුද්ධ වචනේ මෙයයි පද ව්‍යංජන වලට අසාධාරණීය කොට සූත්‍රාන්තරික දේශනාවන්ට අසාධාරණයන් කොට උපරිම සාධාරණී කරන අපි එකිනෙකා ඉන්න මට්ටමින් ඉහළට ගන්න අපරිමාණ කරුණාවකින් තෙතමාත් වෙච්ච ආදවතකින් යුක්තව සියලු දෙනාට මහා මෙහෙවරක් කර ඒ උත්තමයන් වහන්සේට අපේ ඒ උතුම් ශ්‍රී නාමයෙන් ගුණනාමයෙන් මේ වෙලාවේ සිහිපත් කරමින්ම ස්වාමීන් වහන්සේට දුක් නිරෝග සුවය ප්‍රාර්ථනා කරමින් ඒ වගේම මේ කටයුතු සඳහා අපේ පින්වත් මෑණිවරු පින්වත් හැමෝම දෙනා සහ සම්බන්ධ වුණා. ඉතින් සියලු දෙනාටම යහපතක්ම වේවා මා පැවිදි කළා පවත්වී වදාළ මගේ ආචාර්ය උත්තමයන් වහන්සේටත් අපට ධම්ම මාර්ගය කියා දෙන අපේ ගුරු දේවෝත්තමයන් වහන්සේටත් ඒ වගේම මේ කටයුතු සඳහා සම්බන්ධ වූ සියලු දෙනාටම යහපතක් වේවා සිත සුවය ශාන්තිය යහපත රැකවරණේ නිරතුරුවම අත්පත් වේවා කියන මේ සිතින් මේ කටයුතු අවසන් කරනවා සියලු දෙනාටම සම්මා සම්බුදු සරණයි තිරුවන් සරණයි Terwan Sarana Swami Namsa. Terwan Sarana Swami Namsa. Terwan Sarana Swami Namsa. Terwan Sarana Swami Namsa. Li. Terwan Sarana Swami Namsa.